Матвей, привет. Какое-то место. Как? Не знаю. Малифик Адама, да? Малышка Адама, да. Подбери край, пожалуйста, я прошу. Катя. Я думаю, паровоз будет такой старый, угольный. Google нет. А где? Не могу это тут. Как яблоко, да? Ага. Ухаживает. Опа! Опа! ආයිබෝන් යාළුවනේ. ඉතින් උදේ වරුවේ ඇල්ල වන්ඩේ ප්‍රෝග්‍රෑම් එක කරලා හවස් වරුවේ නැෂනල් පාක් යාලා කරන්න තමයි යන්නේ. අද මාත් එක්ක ඉන්නවා තුන් දෙනෙක්. අම්මයි තාත්තයි පුතයි. ඕත් Вон сидят там тоже. Мамки, мамки, мамки. Там попробую сейчас. Видео снимайте. අයිස් හොඳා. Здорово. Это мы уже какого увидели? 5-го? Он также и нас может. Может. Мы на таком вот веке катались. Ну, как мы такого Смотри, слона сейчас она катались, а мы... отгонит.
කොබතේ. Сколько волк ты лет, получается? එහෙමනම් යාළුවනේ යාළ ප්‍රෝග්‍රෑම් එක අවසන් කරා. දැන් අපි ඉන්නේ ආමි දූපතට ගඟුවක් නැහැ. මම කලින් ඔයාලට මෙතන ප්ලේස් එක ගෙනල්ලා තියෙනවා. ඉතින් අපේ කට්ටියත් එක්කලා පොඩ්ඩක් ආවා ඇවිදින්න. ප්‍රෝග්‍රෑම් එක හරි ඔක්කොම සතුටුක වෙන්නවා. එහෙමනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන්න අපු සමු ගන්නවා. ඊට දෙනා මාත් එක්ක වැදලා ඉන්න. බයි.